ජාතික ආණ්ඩුවක් නෙමෙයි දැන් ඉතින් අපි ILO යෝජනා පිළිබඳව පාර්ලිමේන්තුවට දාලා හැමෝගෙම කැමැත්ත ගන්න තමයි යන්නේ ජනාධිපතිතුමා. කවුද ඒකට පක්ෂ කවුද විපක්ෂ කියලා. ඒකම ඒක ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලේ තමයි දැන් කටයුතු කරගෙන යන්නේ. එතකොට ඒකේ ජාතික ආණ්ඩුවක් කියන හිම කතාවක් නෑ. අපිට මේ සමහර වෙලාවට එකකතාවේ ඒක තමයි පළවෙනි එක. ඒ තුල හරි මොනව හරි අමාත්‍ය දූර දීලා විපක්ෂයේ කණ්ඩායම් බැහැ ගන්න ඔවුන්ට අවස්ථාව. ඉතින් විවිධ කතා දැන් රාජසේන රත්නේ පැත්තේ ඉන්න ගමන් දැන් කෙනු මට කැමැතිකම දෙන්නව නම් මම බාර ගන්නවා. එහෙම ඇති. නෑ නෑ මම ප්‍රසිද්ධියේ රාජසේන මහත්තයා මම දම්මන් දැක්ක කියන පත්තරේටත් මට ඇමතිකමක් දුන්නොත් මම බාර ගන්නවා කියලා. සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා අපෙන් කවුරු හරි යන්නේ නැතේ කියලා. ඉතින් කවුද දන්නේ ඒක ඒගොල්ලන්ගේ ඇත්තටම අභ්‍යන්තර ප්‍රශ්නේ. අපේ ප්‍රශ්නයක් නෑ. අපි රනිල් වික්‍රමසිංහ මහත්තයව ජනාධිපති කරන්න ප්‍රසිද්ධියේ උදව් කරා පත් කරා අපි ඇත්ත එක්ක එයාගේ වැඩවලට උදව් කරනවා. අපි හින්දා තමයි එයා ජනාධිපති වෙලා ඉන්නේ. එයින්ද ඒ ජනාධිපති වුණා විතරක් නෙමෙයි අපි එකින් බලාපොරොත්තු වෙන්නේ මේ රටේ තියෙච්ච එදා තියෙච්ච ප්‍රශ්න ටික ඉවර කරගන්න. දැන් මහින්ද රාජපක්ෂ මහත්මයා තමයි මේ රටේ විදුලිය කපන එක නැවැත්වුවේ. නුත් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුවේ යටතේම තෙල් නැතුව විදුලිය කපන්න වුණා. රනිල් වික්‍රමසිංහ මහත්මයා පතා කරාම එතුමා තෙල් ටික ගෙනල්ලා දැන් විදුලිය දෙනවා. තෙල් ටික ගෙනල්ලා වාහනවලට තෙල් ටික බෙදනවා. ඉතින් ඒක කරන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. එතුමා ඒ කටයුත්ත කරනකොට ඒක කරේ අපි හින්ද තමයි එතුමායි බලයට පත් වෙලා ඒ කටයුත්ත කරන්නේ. ඔබතුමාලා කණ්ඩායම කියන්නේ අපේ ජනාධිපතිවරයා. අපිපත් කරගත්ත ජනාධිපතිවරයා නේ මේ රටේ තියෙන ප්‍රශ්න ටික විසඳන්න යව පත් කරගත්තේ ඒ කටයුත්ත එයා කරනවා. අයියේ අයියේ. අයියෝ අම්මා. රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන. එන්න. යුකලයකට. අලුතෙන්මනේ. ඔව් පර්මිට් එකක් හම්බුණානේ. ඈ ඒ කොහොමද? මම රටේදී සල්ලි ඉව්වේ බැංකුවටනේ. මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා. උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක්, අටු පොලියට නිවාස ණයක්, විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක්, ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පණිවිඩයක්.